හරිත කෘෂි නිෂ්පාදන සහ සේවාවන් තිරසර ලෙස පවත්වාගෙන යෑම කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරයේ දැක්මයි. ඒ වෙනුවෙන් ශ්‍රී ලංකාවේ සුන්දර මධ්‍යම කඳුකරයේ බෙල් පෙපර් වගාව දකුණු ලක හම්බන්තොට දිස්ත්‍රික්කයේ ටොම් ඇන්ඩ් ජෙසි අඹ වගාව, එතකොට ගාල්ල දිස්ත්‍රික්කයේ කුරුඳු වගාව, මාතලේ ප්‍රදේශයේ ගම්මිරිස් අඹ සහ තේ වගාව, පොළොන්නරුව දිස්ත්‍රික්කයේ නයි මිරිස් වගාව යනාදිය දැනටමත් අස්වැන්න ලබමින් කටයුතු කරමින් යනවා. විද්‍යාත්මක ලෙස වගා බිම් සැකසීම, වගා බිම් නඩත්තු කිරීම හා ජාත්‍යන්තර වෙළඳපොළට සුදුසු ලෙස ඇසුරුම් කිරීම සමග නව ග්‍රාමීය හා නාගරික ශ්‍රම රැකියා වෙළඳපොළක්ද නිර්මාණය වෙමින් තිබේ. මේ මගින් වර්තමානයේ ජාතීය ගොඩනැගීම්ලා අත්‍යවශ්‍ය විදේශ විනිමය ඵලදායී ලෙස උත්පාදනයට කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරය දායක වෙයි. මෙම සියලුම කෘෂි නිෂ්පාදන මැද පෙරදිග, චීනය, ඇමරිකා එක්සත් ජනපදය, ප්‍රධාන බටහිර යුරෝපීය අපනයන වෙළඳපොළ ඉලක්ක කර අපනයන කටයුතු ඇරඹී ඇත. මේ මගින් වර්තමානයේ ජාතීය ගොඩනැගීම්ලා අත්‍යවශ්‍ය විදේශ විනිමය ඵලදායී ලෙස උත්පාදනයට කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරය දායක වෙයි. කසාගල ග්‍රීන් සුපිරි වෙළඳ සැල් ජාලය මෙරට දේශීය පාරිභෝගික සමාජයට අලුත්ම අත්දැකීමක් හඳුන්වා දෙයි. ඒ අනුව ආහාර මෙන්ම වෙනත් සියලුම පාරිභෝගික භාණ්ඩ සෑම එකක්ම තරඟකාරී අඩු මිලකට ඕනෑම ප්‍රමාණයකින් මිලදී ගැනීමේ හැකියාව සලසා ඇත. සුපිරි වෙළඳ සැල් සංකීර්ණයක් ව්‍යාප්ත වීම සමග අත්‍යවශ්‍ය මූලික ආහාර හා වෙනත් ද්‍රව්‍ය ආනයනය කිරීම සඳහා වූ කසාගල ග්‍රීන් ආනයනය අපනයන සමාගම හා එම ආහාර මෙන්ම දේශීය නිෂ්පාදන ඇසුරුම් කිරීමේ සමාගම මේ වන විට කටයුතු අරඹා ඇත. මීට අමතරව කසාගල මෝටර් රථ අමතර කොටස් ආනයනය හා අලෙවි කටයුතු මෙන්ම කසාගල සංචාරක හා නිවාඩු නිකේතන ව්‍යාපාරයන් කසාගල වැව, මාතලේ නාවුල, බෝවතැන්න ජලාශය මෙන්ම සීගිරිය ආශ්‍රිතව ගොඩනැගීමට සැලසුම් වෙමින් පවතී. කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරය ප්‍රධාන වශයෙන් මෙරටට විදේශ විනිමය ගෙන ආ හැකි කෙටිකාලීන කෘෂි වගා නිෂ්පාදනය කෙරෙහි අවධානය යොමු වේ. මුළුමනින්ම දේශීය ව්‍යාපාරයක් වන කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරයේ මෙම කෘෂි නිෂ්පාදන කටයුතු සඳහා දේශීය මෙන්ම විදේශගත ශ්‍රී ලාංකිකයන්ට සම්බන්ධ විය හැකිය. කෙටිකාලීන හා දිගුකාලීනව එම අවස්ථාවන් උදා වී ඇත. සරුසර අනාගතයක් පැහැබර හරිත ශ්‍රී ලංකාවක් ජාතියට නව විද්‍යාත්මක කෘෂි ආයෝජන ව්‍යාපාරයක් සමග ප්‍රතිලාභ ලැබීමට ඔබට ආරාධනා කරමු. කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරය සමග ජාතික ව්‍යාපාරයක අභිමානවත් හවුල්කරුවෙකු සහ පෙරගමන්කරුවෙකු වන්න එකතු වන්න..